Brothers YouTube channel එකට. ඉතින් අද අපි කියලා දෙන්නේ හැමෝටම ලේසියෙන් හදා ගන්න පුළුවන් කෑමක්. හවස තේ බොන වෙලාවට හැමෝටම ලේසියෙන් හදා ගන්න පුළුවන් පොල් ටොෆි කියන එක. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපේ මේ ටික තමයි පොල් ටොෆි හදන්න අවශ්‍ය වෙන්නේ. මම මෙතන අරගෙන තියෙනවා පොල් ගාගෙන සීනි එනසල් වෙනිලා ස්වල්පයක් කලරින් අරන් තියෙනවා. මම මෙතන රතු පාට තමයි පාවිච්චි කරන්නේ. ජින්ජර් චොප් කරලා අරන් තියෙනවා. ඒක වතුර අරන් තියෙනවා. ඉතින් මම මෙතන අරගෙන දෙනවා කිරිපිටි, ඒ වගේම ලුණු. ඉතින් අපි බලමු අපේ පොල් ටොෆි හදා ගන්න ආකාරය. දැන් අපි මේක විනාඩි 20ක් විතර නිවෙන්න තියලා කෑලි වල කපනවා.
යාළුවනේ අද අපේ වීඩියෝ කෝල් එක හොදයි කියලා හිතනවා නම් අපේ channel එක subscribe කරලා සබ්ස්ක්‍රයිබ් දෙන්න.